Kitchen top tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen top tricks වෙත ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඉතින් අද මම ඔයාට අරන් ආවා ඉතාමත් ඉක්මනින් රසට හදාගන්න පුළුවන් noodles recipe එකක්. ඒ වගේම ඔයාට උයන්න කම්මැලි හිතුන වෙලාවක ඒ වගේම පොඩි බඩගින්නකට එහෙම කියාවපු ගැළපෙන noodles recipe එකක් මේක. noodles එක හදාගන්න කලින් මම noodles එකට ඕන කරන sauce එක මෙන්න මේ විදිහට හදාගන්නවා. සීනි මේස හැන්දක්, සොයා සෝස් වලින් මේස හැඳි 3ක්, තක්කලි සෝස් මේස හැන්දක්, ඒ වගේම කෑලි මිරිස් මේස හැන්දක්. හොඳින් මේ මිශ්‍රණය කලවම් කරගන්නවා මම. ඉතින් ඔයා චෙක් කරලා බලන්න මිශ්‍රණය කලවම් කරලා සැර රස වගේම පොඩි පැණි රසකුත් තියෙන්න ඕනි මේ මිශ්‍රණේ. ඉතින් පැණි රස මදි නම් ඔයා තව සීනි එකතු කරගන්න. ඔයා මිරිස් රසට ගොඩක් කැමති නැත්නම් කෑලි මිරිස් පොඩ්ඩක් අඩු කරගත්තත් කමක් නැහැ. noodles එක හදාගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍යයන් ටික තමයි මේ තියෙන්නේ. මම noodles pack 2ක් තම්බලා අරගෙන තියෙනවා. ඇට ඉවත් නොකර කොටුවට කපාගත්ත තක්කාලි ගෙඩියක්, කලින් මං ගත්ත සෝස් මිශ්‍රණය, රම්පේ කොලයක් පොඩියට කපාගෙන අරන් තියෙනවා. අවුමිරිස් කරල් 2ක් පොඩියට කපාගෙන තියෙනවා. කරපිංචා ඉටි 2ක් අරගෙන තියෙනවා. ඉඟුරු කෑල්ලක් chop කරලා අරන් තියෙනවා. සුදු ලුණු බික් 5ක් chop කරලා අරන් තියෙනවා. බීලුණු ගෙඩියක් පොඩියට කපාගෙන තියෙනවා. ඒ වගේම හදාගන්න අපිට පොල් තෙල් ඕන වෙනවා. පෑන් එකක් ලිපේ තියලා ඒකට මම පොල් තෙල් මේස හැඳි 2ක් දානවා. තෙල් ටික හොඳින් රත් වෙනකොට chop කරගත්ත ඉඟුරු සහ සුදු ලුණු එකතු කරගන්නවා. ඉඟුරු සුදුලුණු මද ප්‍රමාණයෙන් බැදීගෙන එනකොට මම මේකට කපාගත්ත බීලුණු ගෙඩිය සහ අවුමිරිස් කරල් 2 එකතු කරගන්නවා. මද ගින්දරේ විනාඩියක් විතර මම මේක වද ගන්නවා. රම්පේ සහ කරපිංචා එකතු කරලා ඊට පස්සේ හොඳට කලවම් කරලා නැවතත් මද වේලාවක් බැද ගන්නවා. ඉතින් ලුණු සුදු ලුණු රන්වන් පාට වෙනකන් මේක බැද ගන්න ඕනේ නැහැ. තෙල් වල මැලවුණා නම් ඇති. ඊට පස්සේ රස අනුව ලුණු සහ පොඩියට කපාගත්ත තක්කලි ගෙඩි එකතු කරගන්නවා. පොඩි වෙලාවක් තක්කලි ටිකත් මම තෙල් වල බැද ගන්නවා. ඉතින් channel එක subscribe කරලා recipes එක නිතරම එකතු වෙන ඔයාට ගොඩාක් ස්තුතියි මගේ recipes බලනවට. ඉතින් ඔයා තාම මගේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා ගොඩක් ආදරෙන්. ඊට පස්සේ හදාගත්ත sauce මිශ්‍රණය pan එකට දාලා හොඳින් කලවම් කරගන්නවා. සෝස් මිශ්‍රණය හොඳින් බුබුලු දමමින් රත් වීගෙන එනකොට මම මේකට තම්බාගත්ත noodles ටික එකතු කරගන්නවා. noodles තම්බනකොට ඔයා මේ noodles ටික ගොඩක් පිරිවෙනකම් තම්බ ගන්න එපා. noodles එකේ තියෙන රැලි හොඳින් වෙන් වෙන විදිහට මේක තම්බ ගන්න. noodles එක හොඳින් මිශ්‍රණය මෙන්න මේ විදිහට කලවම් කරගන්න. ඉතින් ඔයාට කම්මැලිකමක් හිතුන වෙලාවක ඉතාමත් ඉක්මනින් හදාගන්න පුළුවන් රසවත් රෙසිපි එකක් මේක. ඉතින් ගොඩක් අමුද්‍රව්‍යයන් ඕන වෙන්නෙත් නෑ. සරල අමුද්‍රව්‍යයන් කීපයක් තමයි ඕන කරන්නේ. අපේ ගෙදරම නිතරම තියෙනවා. ඉතින් ලුණු සුදු ලුණු තක්කාලි වගේ දේවල් ගෙදර නිතරම තියෙනවාට ඉතින් සරලව මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ noodles recipe එක මම නිතරම මගේ ගෙදර අයට හදලා දෙන noodles recipe එකක්. මස් මාළු විතර කිසිම දෙයක් ඕනේ නැහැ. ඉතින් මේ noodles එක කන්න මේ හදන විදිහට හදාගත්තත් ඇත්තටම හරිම රසයි බඩ පිරෙනවා. ඔයත් try කරලා බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා.
ඉතින් රෙසිපීස් එක එකතු වෙලා ඉන්නවාට ගොඩාක් ස්තුතියි. ඉතින් මේ වගේ රසවත් රෙසිපි එකක් සමගින් හමුවීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.